ඔන්න මචං වීඩියෝ කරනවා. කියන්නේ උඹට කියන්න තියෙන දේ මොනවද කියන්නේ? ඈ? සෙනුකේ මොකක් කිව්වා? අඩෝ සෙනුකේ එහෙම අපිට කරපු එක. ඔයාට මොකද කියන්නේ? ඔයාට මොකද කියන්නේ? ඔයා කියන්න මේකට 700ක් ගන්න එක පාඩුවේ. පාඩුවේ නේද? නේ? නේ ඔව් හරි නෑ හරි. ඔබ ගියාම ඔබ ගියා 700ට පාඩුවේ නේද? මචං 700ට මේක පාඩුවේ නේද? නේ? ඒ කියලා කියන්නේ අර සද්දෙන් කිව්වොත් මචං මුට කන්න නැති වෙනානේ පින්වත් එක. නේ ඔළුවන 700ට මේක පාඩුවේ නේද? අඩෝ පාඩුවේ. එල ගිරියා. උඹ නම් එළම ඩයල් එකක් ඈ. ඊළඟ පාරෙද්දි ලොකුවටම කන්න මොන හරි බිස්කට් එකක් ගියලා දෙනවා. බිස්කට් එකක් ගෙනත් දෙනවා. අඩෝ මොනවද කියනව? ඔයත් මූ වගේ කතා කරන්න පුරුදු වෙන්න. තේරෙනවද? අඩෝ එන සොෆ්ට් ඕ බා. ගේනක් දෙන්න තිබ්බේ මොනවා හරි ඈ. සෝරි. හායි සුද්දා. අර 700 ඩිසපොයින්ටඩ් වෙලා ඉන්නේ ඒකින්ද අපිට දුකයි. කන්න මොකද? උඹලා දෙන්න තමයි අපේ දුක පොඩ්ඩක් කර නැති කරේ. ෆන් එකක් දුන්න එකම ෆන් එකක් දුන්න එකම කරුල්ලා. බයි. බයි. අපි යන්නද? බයි. ඊ අඩෝ. බයි බයි. අඩෝ. ආදරේ මම ගෙදර යන්න ඉදරම මට. ආදරේ බයි. එල කොල්ලේ. බයි.